මීට සති දෙකකට පමණ කලින් අක්මිමන පොලිස් බල ප්‍රදේශයේ හියාරේ කදුරුගස් හේන පදිංචිව සිටි වලවෙදුරගේ දුෂාන්ත කැලුම් විජේසිංහ යන අයගේ ඝාතනය සම්බන්ධයෙන් සැකපිට අත්අඩංගුවට ගෙන ඇති වලවෙදුරගේ අසිත ෂෙහාන් විජේසිංහ යන අය දුරකථන ඇමතුමක් ලබා දී පැවසුවේ යැයි ඝාතනයට ලක් වූ දුෂාන්ත කැලුම් විජේසිංහගේ පුංචි අම්මා රෝහිණී පවසනවා. මෙම 29 වන දින යුගතිවියට පත්වෙන්නට ඇඳුම් පැළඳුම් සහ අනෙකුත් සියලු කටයුතු සූදානම් කර විවාහය පිළිබඳ දැඩි අපේක්ෂාවකින් දින ගණමින් සිටි දුෂාන්ත පසුගිය 26 වන දින රාත්‍රී 11:12 අතර කාලය තුලදී තම සහෝදරයාගේ තියුණු ආයුධ පහරකින් හිස දෙපළුවීමෙන් ජීවිතක්ෂයට පත් වුණා. මියගිය දුෂාන්ත කැලුම් චාම් ගති පැවතුම් ඇති නිවුණු චරිතයකින් හෙබි තරුණයෙකු වූ අතර ප්‍රදේශයේ තරුණයන් හා සුහද මිත්‍රත්වයකින් කටයුතු කළ අයෙක්. ඔහු පියාගේ විවාහ දෙකකින් යුත් පවුලේ ප්‍රථම බිරිඳගේ වැඩිමහල් දරුවා වුණා. ඔහු කලක් කොළඹ සේවයේ නියුක්තව සිටි අතර ඉන් ලැබෙන වැටුප් මදියයි සිතා මීට මාස දෙකකට පමණ කලින් ඉන් ඉවත් වී නිවසට පැමිණ සිටියා. පියාට හිමි ඉඩකඩම් වල කටයුතු කරමින් කාලය ගෙවූ දුෂාන්ත කැලුම් විජේසිංහ පවුලේ කා අතරත් සුහදව කටයුතු කළ අයෙක්. දුෂාන්තගේ ඝාතනය සම්බන්ධයෙන් මේ වන විට අත්අඩංගුවට ගෙන ඇති හසිත ෂෙහාන් විජේසිංහ 19 වියේ පසු වූ දඩප්පර ගති පැවතුම් වලින් හෙබි ඇඟලුම් කර්මාන්ත ශාලාවක සේවයේ යෙදුණු අයෙක්. ඔහු යම් යම් නිපදවීම් කිරීමට කැමැත්තක් දැක් වූ අයෙක් වන අතර ඇඟලුම් කම්හලේ ලැබුණු වැටුපෙන් ඔහු ග්‍රයින්ඩරයක් හා ග්‍රිල් එකක් මිලදීගෙන තිබුණා. දිනක් ඔහු නැති අතරතුර දුෂාන්ත එම උපකරණය ඇඳක් සැකසීම සඳහා යොදාගෙන තිබෙනවා. එසේ වැඩ කරමින් සිටියේදී හසිත එන බව දුටු පියා ඔහු දඩබ්බර ගති ඇති අයෙක් නිසාම විගසින් එම ආයුධ තිබූ බෑගයේ දමා තිබුණු තැනින්ම තැබුවා. කෙසේ හෝ හසිතට සැකසිතී එම ආයුධගෙන පණ ගන්නවන්නට යාමේදී එම උපකරණ සියල්ල ක්‍රියා විරහිත වී ඇති බව දැනගන්නට ලැබුණා. මේ නිසා දැඩි ආවේගයට පත් හසිත පරුෂ වචන කියමින් බැනවදින්නට වුණා. ඒ වන විට ඝාතනයට ලක්ව ඇති දුෂාන්ත නිවස ඉදිරිපිට නිවසේ යහළුවන් දෙදෙනෙකු සමග කතා බහ කරමින් සිටියේදී පරුෂ වචන කියන තම සහෝදරයාගේ හඬ ඇසී නිවසට පැමිණ මොකද යකෝ කුණුහරුප කියන්නේ මිනිස්සු අහගෙන ඉන්නවා යයි සහෝදරයාට බැනවැදුනේය. එම අවස්ථාවේදී දුෂාන්ත තම සහෝදරයාට පහර කීපයක් ගසා ඇති අතර පහර කෑමෙන් හසිතගේ ශරීරයේ සීරීම් තුවාල ඇති වී ලේ බිඳක් ගලන්නට වුණා. මෙම සිද්ධිය වලවෙදුරේ දුෂාන්ත කැලුම් විජේසිංහගේ මරණයට හේතුපාදක වී තිබෙනවා. එම පහර කෑම සමග දැඩි කෝපයෙන් නිවසෙන් පිටව ගිය හසිත නිවසේ අය සමග කිසිදු සම්බන්ධතාවයක් නොපවත්වා තිබෙනවා. ඔහු ඉන්නා තැනක් කිසිවෙක් නොදැන සිටි අතර හසිත ගැන සොයා බලනවාටද ඔහු දැඩි ලෙස විරුද්ධ වී තිබෙනවා. පසුගිය 6 දින සියල්ල සැලසුම් කරගත් හසිත උඩුගම බස් රථයකින් පැමිණ ගොනාමුල්ල හන්දියෙන් නැමැති ස්ථානයෙන් බැස කැටන්දොල අතුරවත්ත මාර්ගයේ පයින්ම කදුරුගස් හේන නිවස අසරට පැමිණ තිබෙනවා. එහිදී නිවස ආසන්නයේම අලුතින් තනවාගෙන යන නිවසේ කාමරයකට ඇතුල් වී කාමරයේ පියන් නොගසූ ජනේලයෙන් නිවසේ සිදුවන සියල්ල පැයකට අධික කාලයක් නිරීක්ෂණය කරමින් එහි රැඳී සිටමින් ඝාතනය සැලසුම් කර තිබෙනවා. තම පිටේ එල්ලාගෙන පැමිණි බෑගයේ ඝාතනයට යොදාගත් පිහිය කොලයක ඔතා බෑගය තුලට දමා පිහියේ මිට එළියට එනසේ පැමිණ ඇති අතර කාමරය තුල බෑගයෙන් පිහිය ඉවතටගෙන ඝාතනයට සූදානම් වී තිබෙනවා. නිවසේ සියල්ලන්ම නිදිහනට යනතුරුත් ඉන්පසුව විදුලි බල්ම නිවා නිවසේ සියලු දෙනා තදින්ම නින්දට යනතුරුත් ඔහු ඉවසා බලා සිට ඇති අතර රාත්‍රී 11 පසු වී තිබෙනවා. නිවසේ පිටිපස දොර ශක්තිමත් නැති తాවකාලික දොරකි. ඒ බව දැන සිටි හසිත නිවසේ පිටිපස දොරෙන් ගෙට ඇතුළු වන්නට වග බලාගත් අතර ඊට කලින් පිටුපස ඇති සියලු විදුලි බල්බ ගලවා සැකසහිත වය කපා ගොඩ ගසා දමන්නටද සූක්ෂම වුණා. අනතුරුව පිටිපස දොර ඉතා සෙමින් අරගෙන සැලසුම් කරගත් පරිදි පිහියත් රැගෙන නිවස තුළට ඇතුල් වුණා. නිවසේ සිටින අය නිදන ආකාරය දැන සිටි ඔහු පිටුපස සිට හමුවන පළමු කාමරයේ ආච්චි අම්මා නිදන බවත් දෙවැනි කාමරයේ දුෂාන්ත නිදා ගන්නා බවත් ඉදිරිපස කාමරයේ පියා පුංචි අම්මා සහ ඇයගේ දරුවන් නිදා සිටින බවත් දන්නා නිසා වහා දුෂාන්ත නිදා සිටි කාමරයට ඇතුල් වුණා. වහාම එක් පිහි පහරකින්ම ඝාතනය කරන්නට සිත්ගත් ඔහු එකවරම මාළු කැපීමට උපයෝගී කරගන්නා පිහියෙන් දුෂාන්තගේ හිසට වැරෙන් පහරක් එල්ල කොට තිබෙනවා.
එම පහරෙන් දුෂාන්තගේ හිස මොලේද දෙපළු කොට නළලේ ඇහිබැම දෙසින් කපාගෙන ගොස් තිබෙනවා. වහා නිවසයින් පිහියත්ගෙන පිටතට පැමිණි හසිත ශිහාන් කදුරුගස්හේන හියාරේ මාර්ගයේ ඉදිරියට දුවහොස් කිලෝමීටරයක් පමණ දුරින් කැලෑබද ප්‍රදේශයේ මාර්ගයෙන් මදක් උඩට නැග අත තිබූ ආයුධය කැලෑවට විසිකොට තිබෙනවා. අනතුරුව එහි බොහෝ වේලාවක් රැඳී සිට මාර්ගයේ කිසිවෙක් නැති අවස්ථාවේදී පයින්ම හියාරේ මාර්ගයෙන් ගාල්ල දෙසට ගමන් කර තිබෙනවා. රාත්‍රියේදී පියාට එළියට යන්නට අවශ්‍ය වී විදුලි පන්දමද රැගෙන එන්නට සූදානම් වන විට දුෂාන්තගේ කාමරය දෙසින් සිහින් කෙඳිරි හඬක් ඇසී ඒ දෙස පියා විපරම් කර බැලුවා. එහිදී පියාට දැකගත හැකි වූයේ ලේ සහිතව දුෂාන්ත ඇඳ මත වැටී සිටින අයුරුයි. තවත් ඇඳ ළඟට කිට්ටු වී දැති විමසිල්ලෙන් බලන විට දුෂාන්තගේ හිස බරපතල ලෙස තුවාල වී ලේ ගලන බව දකින්නට වුණා. වහා කෑගසමින් එළියට පැමිණ අවට ප්‍රදේශවාසීන් සමග දුෂාන්තගේ හිසට සිදුවී ඇති බරපතල තුවාර නිරීක්ෂණය කළ 19 අනුව ගිලන් රථයක් හැඳවාගෙන දුෂාන්ත කරාපිටිය රෝහලට රැගෙන ගියා. රෝහලේදී දුෂාන්තට මූලික වෛද්‍ය ප්‍රතිකාර ලබා දෙන අවස්ථාවේදී ඔහු ජීවිතයෙන් සමුගෙන තිබෙනවා. සිද්ධිය පිළිබඳව අක්මීමන පොලිසියට පැමිණිලි කිරීමෙන් වහා ක්‍රියාත්මක වූ අප්‍රීමන පොලිස් ස්ථානාධිපති පොලිස් පරීක්ෂක මදුරංග අරුමප්පෙරුම පොලිස් කණ්ඩායමක් සමග සිද්ධිය වූ ස්ථානයට පැමිණ පරීක්ෂා කර ඝාතකයා අත්අඩංගුවට ගැනීමට කටයුතු කරනු ලැබුවා. එහිදී පැති කිහිපයක් ඔස්සේ ඝාතනයට සම්බන්ධ සැකකරු ගැන විමසිලිමත් මදුරංග අරුමප්පෙරුම සිද්ධිය පිළිබඳව ආසන්න සිද්ධියෙන් දැනගැනීමෙන් අනතුරුව ඝාතනයට සම්බන්ධ පුද්ගලයා ගැන යම් හෝඩුවාවක් දැනගැනීමට සමත් වුණා. ඒ අනුව හසිත ශිහාන් පිළිබඳව සොයා බලනු ලැබුවා. ඔහුගේ දුරකථන අංකය රැගෙන පළමුව කතා කළත් එයට පිළිතුරු නොලැබුණා. නැවත උත්සාහ කිරීමේදී හසිත ශිහාන් පිළිතුරු ලබා දුන් අතර ඔහු ගාල්ල ප්‍රදේශයේ සිටින බව දැනගැනීමක් සමග පොලිස් කණ්ඩායමක් සමග ඔහුගේ හැඩරුවද සොයාගෙන අත්අඩංගුවට ගන්නට ගියා. ඒ දින උදෑසන ගාල්ල නගරයේදී අත්අඩංගුවට ගත් හසිත ශිහාන්ගේ කට උත්තරයක් ලබා දී තිබෙනවා. එහිදී ඔහු කදුරුගස්හේන සිට හියාරේ මාර්ගය හරහා පැමිණ කිලෝමීටර් 14ක දුරක් අතුරු මාර්ග ඔස්සේ ප්‍රධාන මාර්ගයේ මගහරමින් පයින්ම ගාල්ලට ගොස් ඇති බවත් කොළඹට පැන යාමට සැලසුම් කර ඇති බවත් තොරතුරු හෙළි වුණා. ඒ අනුව ලබාගත් තවත් තොරතුරු මත ඝාතනයට භාවිත කළ තියුණු ආයුධය ඔහු විසින් විසිකර දැමූ ස්ථානයට රැගෙන විත් කැලෑබද ප්‍රදේශයේ පරීක්ෂා කිරීමේදී සොයා ගනු ලැබුවා. මේ වන විට ඝාතකයා පොලිස් අත්අඩංගුවේ පසුවන අතර ගාල්ල ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී විකුම් ගිනිගේ මහතාගේ උපදෙස් පරිදි අක්මීමන පොලිස් ස්ථානාධිපති පොලිස් පරීක්ෂක මදුරංග අරුමප්පෙරුම ප්‍රධාන පොලිස් කණ්ඩායමක් පරීක්ෂණ පවත්වනවා. යාළුවනේ ඔයාලා තවම අපේ channel එක subscribe කරලා නැද්ද? එහෙනම් subscribe button එක ඔබලා subscribe කරන්න. සීනුව සලකුණ ඔබලා දිනපතා අපගේ නව වීඩියෝ බලන්නත් ඔබට අවස්ථාව තියෙනවා.